මම අද තව අලුත් සෑන්ඩ්විච් එකක් හදන්න යන්නේ ඉක්මනට හදා ගන්න පුළුවන් එකක් අපි හිතමු බිත්තරක් නැත්තම් ගෙදර තියෙන්නේ මාළඹුල් තියෙනවා නම් අපි මාළඹුල් කෑල්ලකින් ඉක්මනට සෑන්ඩ්විච් එකක් හදා ගන්න කොහොමද කියලා බලමු දැන් මම මේ බටර් ටිකක් දාලා තියෙනවා පොඩි කරගත්ත මාළඹුල් කෑල්ලක් ඒකත් මම මේකට දාලා तकालीट कपल गिस्टिकापर दिस्टस लून टीका बलागन दाने तीनवे दिन कवलांकर दि चुट को मेकट अंतिम टापी दि बिंदु की दाल हट बटर कवलांकर मम्मी मिक्स हदागे तीन पांगल तवरा इसला हट रस बला गोमदीर गमेरी मदीना गमेरी लून उम बल अरे रसाई मेक दें मम्मी पापे गागा नैन දොඩට මේක හැම පැත්තටම ගෑවෙන්නේ මේක ඇත්තටම දෙකක් විතර හදාන්න පුළුවන් මම එකයි හදාන්නේ දැනට මේ දොඩට ගාලා මේ edges වලට ගන්න ඕනේ නැත්නම් සමහර කරලා පාන් කැල්ල විතර මම ආස නැහැ එහෙම දොඩට ගන්න හැම තැනටම edges වොන් හොඳට cover වෙන විදියට අරගෙන ඊට පස්සේ අපි මේ කපා ගමු මේක තමයි අපි හදාගත්ත මාළඹුල් සෑන්ඩ්විච් එක බලන්න අපි මේක කොච්චර ඉක්මනට හදාගත්තද කියලා පොඩ්ඩක්වත් ඒ කියන්නේ එග් සෑන්ඩ්විච් එක හදන තරම්වත් වෙලාවක් ගියේ නෑ මේක කෙලින්ම මාළඹුල් කෑල්ල ගත්තා අරව ටික කක් ගාලා කපා ගත්තා බටර් ටිකක් දාගත්තා හරි ඉක්මනට හදාගන්න පුළුවන් ළමයි ආෆ්ටර් ස්කූල් ලැබිලා බඩගිනිනේ කිව්වොත් එහෙම දෙන්න පුළුවන් එහෙම නැත්නම් ඔය හවසට ගෙදර ආයත් ටේබල් උඩට मंगाना